අංශක 23 මාරක් ඇලවු පෘථිවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා රාජපදින්දා උදේ 9:30ට අපි හුස්ම ගන්න මේ වායුව මිල කරන්නට පුළුවන්ද පිරිසිදු වාතය බෝතල් වල අහුරලා වෙළඳ පොලේ තිබුණොත් මිලදී ගන්නට ඔව් චීනයේ ඒ දේ දැනටමත් සිදු වෙලා චීනයේ බීජිං අගනුවර කියන්නේ ලෝකේ දූෂිත වායු පවතින අග නගර වලින් එකක් ඉතින් මෙහි නගරවැසියන්ට නම් පිරිසිදු වාතය කියන්නේ මිල කළ නොහැකි සම්පතක් දෙසැම්බර් 7 වෙනිදා චීන රජය විසින් වායු දූෂණය පිළිබඳ රතු නිවේදනයක් නිකුත් කළා ඉන් පස්සේ පිරිසිදු වාතය ගබඩා කරන ලද බෝතල් චීන විලඳපොලේ ජනප්‍රිය අංගයක් බවට පත් වෙලා කැනඩාවේ ඇල්බර්ටා ප්‍රාන්තයේ ඇති කඳු මුදුන් වලින් ලබා ගන්නා මේ නැවුම් වායුව බීජිං නුවර වැසියන් අතර උණු කැවුම් වගේ ජනප්‍රිය වෙලා කියලයි ආරංචි වෙන්නේ ඉතින් විශ්‍රාම රේඩියෝහි අපි නම් ප්‍රාර්ථනා කරන්නේ මේ වගේ තත්ත්වයක් අපේ රටට නම් උදා නොවේවායි කියලා आए पायना दुखीत नैसेना सश्री कहुमन पर विश्राम हदिन हदबेदी भरपुर का अभिमान विश्राम रेडियो सुमी गुन या करे अदे
सादरे साडे सोने गुण आखरे सरागी नुवन बनुनिन नुरा इतने ऐत कंद कर हिमाव अरने सीत चंदन लपालु हेवने सुगंधल दे पाव इन्हे होगे नाम ये අංශක 23මාරක් ඇලවූ පෘථුවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා බ්‍රහස්පතින්දා උදේ 9:30ට අද ලෝකයේ මුහුණ දීලා තියෙන ප්‍රධාන ගැටලුවක් වෙන්නේ දේශගුණික විපර්යාසයන්. ඒ මගින් විවිධ රටවල් වලට ඇති වෙලා තියෙන ගැටලු මෙතෙකයි කියලා නිම කරන්නට නම් බෑ. इतिन मे लंगकदी लोक बलवतुन फ्रांशे पेरिस नुवरदी रस्वुना मे पिलिबंदव सागच्चा करन्न सीओपी विसियक लेसिन हेंदिनुनु मेम सामुलुवेदी गोलीय उष्णत्वय सेल्सियस अंशक देककिन सीमा किरीमट ओउन एकंग वुना कार्मीकरणे हिनी पेत्तटम नैगिला इन्न इंडियाव हा चीनय वगे रटवल मेम एकंगतावयट पैमिनीमद विशेषत्वयक् वुना मंद එම රටවල් වල සිදුවන නිෂ්පාදන ක්‍රියාවලිය ගෝලීය උෂ්ණත්වයේ වැඩිවීමට දැඩි බලපෑමක් එල්ල කරන නිසා අංශක 23මාරක් ඇලවූ පෘථුවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා බ්‍රහස්පතින්දා උදේ 9:30ට Thank you.
පුංචි මදුරුවේ සිටියට ප්‍රස්තුතේ වුණත් රෝගය බොහෝ සෙයින් භයානක එකක් මාරාන්තික වෙන්නත් පුළුවන් මේ ගැන තොරතුරු ඔබට වැදගත් වේවි බොහොමයක් නිවර්තන හා උපනිවර්තන රටවල් වල සෞඛ්‍ය ශාස්ත්‍රයට විශාල බලපෑමක් එල්ල කිරීමට ඩෙංගු රෝගයට හැකියාවක් ලැබී තිබෙන්නේ එයට මේවනතෙක් නිශ්චිත ප්‍රතිකාරයක් සොයාගෙන නොමැති නිසායි නමුත් ප්‍රංශ ඖෂධ නිෂ්පාදන සමාගමක් විසින් මෙම රෝගයට එන්නතක් නිපදවා තිබෙනවා. මෙය ඩෙංගු රෝගයට එරෙහිව ලොව නිපද වූ පළමු එන්නත බවට පත්වන අතර මෙක්සිකානු රජය විසින් මෙම එන්නත ප්‍රථම වරට සිය රටවැසියන්ට ලබා ගැනීමට නියම කර තිබෙනවා. ප්‍රථම අධියරේදී 40,000ක් පමණ වන මෙක්සිකානුවන් මෙම එන්නත ශරීරගත කර ගැනීමට සූදානමින් ඉන්න බවට තමයි ආරංචි වෙන්නේ. අංශක 23මාරක් ඇලවූ පෘථුවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා බ්‍රහස්පතින්දා උදේ 9:30ට කොතැනක හිඳී ඔබ නිදානොනිදාමේ බලා අවසර සොයා කල් දැන් වෙලා අතරැ පෙළයි මුදා සුව දැනී කොතැනක වූ ඔබ නිදානු නිදාමින් බලා අවසර සොයා කල් දැන් වෙලා අතරැ පෙළයි මුදා සුව දැනී සයුර ඉමරත්
खिति करे कावे नियन खिलते गिली दिन अनुरे तला मातित पलागिय उब दाई माद तनी नामो तिन हदे कोतन कोई हो निदानों निदामें बला अवसर सोया कल दें वेला असरें पेलाई मां मुदा सुर दें तुम पीतुर प्रेम नामिन सासु सुवासु पैतुम बल माइन इनु कलु लद सिंदन मत पेर यदिन नम मेकियानु मत किन हदे को तन को हिंदी उब निदानु निदामिन बला अवसर सोया कल दें वेला असरें पेलाई मां मुदा අංශක 23මාරක් ඇලවූ පෘථුවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා බ්‍රහස්පතින්දා උදේ 9:30ට රූපෝවරුන් විසින් ලෝකේ පාලනය කරන යුගයන් පිළිබඳ බොහෝමයක් ත්‍රාස්‍යජනක චිත්‍රපට ලෝකේ නිපදවා තිබෙනවා ලොකු කුඩා බෙහෙතකින් තොරව අපි කවුරුත් ඒ චිත්‍රපට නරඹන්නට බොහෝම කැමතියි මේ පුවත වාර්තා වෙන්නේ ඇමරිකානු හමුදා මූලස්ථානයෙන් ඕන් ප්‍රකාශ කර සිටිනවා ඉදිරි යුද කටයුතු සඳහා કૃත්‍රිම බුද්ධිය ප්‍රයෝජනට ගැනීමට සැලසුම් සකසා තිබෙන බවට මෙමගින් ප්‍රහාරක ජෙට් යානා හැසිරවීමටද සූදානමක් තිබෙන බවයි ඕන් පවසන්නේ ඉතින් රොබෝ වරුන් විසින් ලෝකේ පාලනය කරන යුගය අත ළඟ කියලා අපි කාටත් මේ පුවතෙන් දැනෙනවා නේද අංශක 23මාරක් ඇලවූ පෘථුවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා බ්‍රහස්පතින්දා උදේ 9:30ට अगी
තැතපත් පවුරින් ගිලිහුණු කවිය සොරකම් කරගත් සෙරක ලෙසින් සංගවාගෙන ඔබ සුරකිමි හද ගැබ තනිවම කියවමි පදරුත් පසිඳමි ගත් දිය දෝතක් සේ වටී වටී ඔබ මට නැවටි බෝධියකින් මට බෝකොලයක් සේ අගී අගී ඔබ මට මේ අගී අංශක 23හමාරක් ඇලවූ පෘථිවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා බ්‍රහස්පතින්දා උදේ 9:30ට ලෝකයේ වඳ වී යමේ තර්ජනයට ලක්ව ඇති ශාක හා සත්ව විශේෂ පිළිබඳ දත්ත ලයිස්තුවක් ස්වභාව ධර්ම සංරක්ෂණය සඳහා වන ජාත්‍යන්තර සංගමය පවත්වාගෙන යනවා එම ලැයිස්තුව හඳුන්වන්නේ රතු තත්ත පොත නමින්. ශ්‍රී ලංකාවේ ශාක හා සත්ව විශේෂ බොහොමයක්ද මේ දත්ත පොතට ඇතුළත් වෙනවා. ඒ අතරින් ගෘහාශ්‍රිතව දක්නට ලැබෙන පක්ෂියෙකුත් අන්තර්ගත වෙනවා. ඒ තමයි මයිනා. ශ්‍රී ලංකාවේ තෙත් කලාපයේ වැඩිපුර දක්නට ලැබෙන මෙම පක්ෂියා වාසස්ථාන අහිමිවීම නිසා ඉතා කුඩා ගෝලීය පරාසයක් තුළට පමණක් සීමා වී තිබෙනවා කියා ආරංචි ප්‍රධාන ලෙසම වන සංහාරයේ නිසා මෙම ජීවි විශේෂයට තර්ජනයක් සිදු වී ඇති අතර සංරක්ෂණය සඳහා වාසස්ථාන අධ්‍යයනය සිදු වෙමින් පවතින බවයි වාර්තා වෙන්නේ අංශක 23හමාරක් ඇලවූ පෘථිවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා බ්‍රහස්පතින්දා උදේ 9:30ට මිතුරුදම් විනා නෞකාවකේ ඔබ
रात्रि काले दधि सितकिन दुर्गमन यमीतिन किसी दिन अप हम नवन भव दनिम सिहि नय मियया युतुय मेलेसिन විසුතුන හමාරක් ඇලවූ පෘථිවියේ සිට අංශක 180ට විශ්වයම දකින්න විශ්ව යාත්‍රා රාජපතින්දා උදේ 9:30ට ශ්‍රී ලංකාවේ අපට එතරම් හුරු පුරුදු නැති වුවත් ඩ්‍රෝන යානා කියන්නේ ලෝකයේ දියුණු රටවල් වල විවිධ ක්‍රියාකාරකම් වලට භාවිතා වන නියමුවන් රහිත සැහැල්ලු ගුවන් යානා විශේෂය ඉතින් ඇමරිකා එක්සත් ජනපදයේ තුල මෙම යානා කතරම් ජනප්‍රියද කියනවා නම් විනෝදාංශයක් ලෙස පවා ඩ්‍රෝන යානාන් පැදවීම ජනප්‍රිය වෙලා තිබෙනවා. නමුත් එක්සත් ජනපද රජයේ විසින් ඩ්‍රෝන යානා වලට අලුත් නීතියක් ළඟදී පැනවුවා. එනම් දෙසැම්බර් 21 වෙනිදා සිට බලගැන්වෙන පරිදි ඩ්‍රෝන යානා හිමිකරුවන් සිය යානා රජයේ තත් සමුදාය මත ලියාපදිංචි කළ යුතු බව ඉතින් අපේ රටෙත් මේ යානා කතරම් දුරට ජනප්‍රිය වේවිද කියලා ඉදිරියේදී බලා ගන්න පුළුවන් වෙයි. අපට එදිනෙදා ජීවිතයේදී අවශ්‍ය වන නොයෙකුත් උපාංග රාශියක් තියෙනවා. ඒ අතුරින් අපේ පසුම්බිය වැදගත් ස්ථානයක් ලබා ගන්නවා. හදිසියේදීවත් ඔබ පසුම්බිය තිබූ තැන අමතක වුණොත් ඔව් එයට විසඳුම නව නිපැවුම් කරුවන් විසින් සොයාගෙන තිබෙනවා. පසුම්බිය පමණක් නොවේ අපට එදිනදා ජීවිතයේ අවශ්‍ය වන බොහෝමයක් භාණ්ඩ අතපසුවීමකින් අස්ථානගත වොහොත් සොයා ගන්න මෙම ක්‍රමයේ මගින් පුළුවන්. මෙහිදී ටයිල් නමින් හඳුන්වන ඉලෙක්ට්‍රොනික චිපයක් අදාළ භාණ්ඩ වලට ඈදීම සිදු කරනවා. ජංගම දුරකථනයේ මගින් බ්ලූටූත් තාක්ෂණය ඔස්සේ එම චිපයන් එකිනෙකට සම්බන්ධ වන අතර එමගින් අදාළ භාණ්ඩය තිබෙන ස්ථානයේ සොයා ගන්න පුළුවන්. ඉතින් තව දුරටත් ඔබගේ අත්‍යවශ්‍ය භාණ්ඩ නැතිවීම ගැන කරදර වෙන්න උවමනා නැහැ. නව තාක්ෂණයෙන් ඔබට ඒ ඊට විසඳුමක් ලැබී තිබෙනවා. ඉතින්
තවත් ලෝවටා තොරතුරු එක විශ්‍රාම රේඩියෝහි අපි එනවා ලබන සතියේ ඔබ හමුවන්නට. එතෙක් ආයිබෝවන්. ආයිබෝවන්. ආයිබෝවන්.